වෙනද වගේම අදත් ගොඩක් ආදරෙන් මගේ channel එකට ඔයගොල්ලෝ පිළිගන්නවා. ඔයගොල්ලන්ට අද කියලා දෙන්නේ ගිය පාර වීඩියෝ එකේ වගේම රස ඩ්‍රින්ක් එකක් හදාගන්න හැටි. ඉතින් අපි ඉක්මනටම හදාගන්නේ කොහොමද කියලා බලමු. මේ ඩ්‍රින්ක් එකට අපිට ඕනම පළතුරක් ගන්න පුළුවන්. අද මම මේකට අරගෙන තිනවා කෙසෙල්, ග්‍රේප්ස් අරගත්තා. ඊට පස්සේ ගස්ලවු ගත්තා. ඊට අමතරව මම මේකට තව අන්නාසිත් ගත්තා. ඉතින් අපි කැමතිම පළතුරු වර්ගයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මුලින්ම කරන්නේ අපි බෝල් එකට ෆ්‍රෙෂ් මිල්ක් දාගන්න එක. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් නැති කෙනෙක්ට අපිට ඕන නම් කිරිපිටි ටිකක් දිය කරලා කූල් වෙන්න තියලත් මේ විදිහට මේ ඩ්‍රින්ක් එක හදාගන්න පුළුවන්. දැන් මේකෙන් මම භාගයක් විතර ප්‍රමාණයක් මේකට දාගන්නවා. ඔන්න දැන් මම සීනි දාගන්න යන්නේ. ඉතින් අද මම සුදු සීනි පාවිච්චි කරා. වෙනදාට අපි ඇත්තටම සුදු සීනි නෙමෙයි දුඹුරු සීනි තමයි අපේ ගෙදර හැමෝම පාවිච්චි කරන්නේ. අවුරුදු ගාණක් තිස්සේ ඉඳන්. දැන් ඒ උනට ඒවටත් ලොකු ඩයි වර්ග දානවා කියන හින්දා ඉතින් දෙන්න බය කමටම සුදු සීනි වලට ආයේ පාවිච්චියට හුරු වුණා අපි. සීනි දාන්න ඕගොල්ලෝ කැමති නැත්නම් අපිට සීනි නොදා වුණත් මේ ඩ්‍රින්ක් එක හදාගන්න පුළුවන්. දැන් ඉතින් සීනි කිරි හොඳට දිය වෙලා තියෙන්නේ. මුලින්ම මම මේකට දාගන්නවා කපාගත්ත අන්නාසි ටික. ඊට පස්සේ දාගන්නවා කෙසෙල් ටික. දැන් දාගන්නවා ගස්ලපු ටික. ඉතින් ටිකක් ලොකු කෑලි තමයි කපාගත්තේ. ඊට පස්සේ අපි කපාගත්ත ග්‍රේප්ස් ಜಾති දෙකිනුත් ඒකත් මේකට දාගන්නවා. ඉතින් මේකට අඹ ටිකක්, ඒ වගේ ඇපල් ටිකක්, ඩ්‍රැගන් ෆෘට් ටිකක්, ඔය වගේ ඕනම පළතුරක් දැම්මොත් තවත් වැඩියෙන් රසයි, ඒ වගේම ගුණයි. ඉතින් අද මම මේ ටික විතරයි පාවිච්චි කරේ. ඉතින් අර වැඩිපුර පළතුරු හැපෙද්දි කිරිත් එක්ක අමුතුම රසයක් තියෙන බ්ලෙන්ඩ් කරනවට වඩා ඉතින් එහෙම තමයි අද මේ ඩ්‍රින්ක් එක මම හදාගන්න හිතුවේ. අයිස් කැට ටිකක් දැම්මේ නැත්තම් චුට්ටක් ඩ්‍රින්ක් එක සම්පූර්ණ නෑ වගේ හින්දා මම ඔන්න අයිස් කැට ටිකකුත් දැම්මා. ඉතින් අපේ ගෙදර ඇට නම් ඇත්තටම ගොඩක් කූල් ඩ්‍රින්ක්ස් අනම්මනම් බොන්න හොඳ නෑ. ඒත් ඉතින් චුට්ටක් හොරෙන් දැම්මා පොඩ්ඩක් විතර තියෙන්න. අනික ඉතින් මේ රස්නිකාට ඩ්‍රින්ක් එකක් අනිවාර්යයෙන්ම කූල් වෙන්න ඕනේ. එතකොට තමයි ඇඟටත් ටිකක් සනීපයක් එන්නේ. ඉතින් ඒ හින්දා දැන් අපි මේ ඔක්කොම ටික කලවම් කරගමු හොඳටම. දැන් මම ඩ්‍රින්ක් එක හදාගෙන ඉවරයි. ඉතින් ඔයගොල්ලන්ට මේ ලස්සනට පේනවා ඇති ඩ්‍රින්ක් එක තියෙන විදිහ. මේකට තව ටිකක් රතු පාට වගේ දෙයක් ආවනම් ගොඩක් ලස්සනයි ඇහැට. දැන් මේක මම ග්ලාස් එකකට සර්ව් කරගන්න යන්නේ. ඉතින් මුලින්ම මම මේකේ පළතුරු ටිකක් අරගෙන මේ වගේ මේකට තව වැඩි රසයක් එන්න මේක උඩට මම ප්ලම්ස් ටිකකුත් දාගත්තා. ඉතින් ඔයගොල්ලන්ට කජු ටිකක් එහෙම තියෙනවා නම් එහෙමත් දාගන්න. ඉතින් ඔයගොල්ලෝ මේ දකින්න අද මම හදාගත්ත සමර් ඩ්‍රින්ක් එකක් තව මේ රස්නේ කාලෙට. මේ ඔක්කොම ටික බ්ලෙන්ඩ් කරන්න නැතුව අර වෙනම රසයක් එනවා වෙන හැපි කිරි ටික බොන්න ගත්තාම. ඉතින් ඔයගොල්ලෝ තියෙන වෙලාවක මේක try කරලා බලන්න අනිවාර්යෙන්. ආයෙත් රස රෙසිපි එකක් අරන් එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.